මෙතන ඔයාලට පේනවා ඇති මේ පොඩි කට්ටයක් තියෙනවා. ඒ කට්ටේ තමයි මෙතන ground measure වෙනවා. ඊට පස්සේ මේ මැද පින් එක කඩලා අයින් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි 5 volt USB kit එක volt 12ට ආරක්ෂාකාරීව සරලව හදාගන්න තියෙන්නේ. ආයිබෝන් ඔයාලා හැමෝටම ඔන්න ඉතින් අද මම ඔයාලට USB kit එකක වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මේක 5 volt USB kit එකක්. ඉතින් එහෙනම් මේක ඇතුලේ තියෙන දේවලුත් බලලා අපි USB kit එක අතට අරගෙනම වීඩියෝ එකට යමු. රිමෝට් එක තියෙනවා. power cable එක, audio output cable එක, සහ ඇන්ටනාව, USB kit එක. ඉතින් මේ USB kit එකේ 5 volt වලට ආපු එකේ වට පේනවා මෙතන regulator IC එකක් ඇවිල්ලා නැහැ. මෙතන මේ තියෙන 5 volt supply දෙන clip එක එතන වට පේනවා. ඇති මෙතන volt 5යි ගහලා තියෙනවා ධන. ඊට පස්සේ මේ GND තියෙන ground එක. එතකොට මෙතන තමයි volt 5 supply දෙන්න තියෙන්නේ මේ පොඩි clip එකෙන්. ඉතින් මේ USB kit එකේම volt 12ට හදපු එකේ මෙතන 78.5 IC එකකුත් එක්ක මේ clip එක මේ පැත්තට මාරු වෙලා තියෙනවා. ඉතින් මේ වගේ 5 volt වලට හදපු USB kit එකක් volt 12ට හදාගන්න හැටි තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් ඒ වගේම මෙතෙන්ට අවශ්‍ය වෙන SMD 78.5 chip type එක පොඩි එක අපට ලංකාවේ වෙළඳපොලේ හොයාගන්න ටිකක් අමාරුයි. ඒ නිසා ඒ වෙනුවට ඔයාට පුළුවන් මෙන්න මේ වගේ 78.5 ලොකු IC එක යොදාගෙන මේ වැඩේ සකස් කරගන්න. හරි, එහෙනම් අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. මුලින්ම මෙන්න මේ ක්ලිප් එක මේ තියෙන පැත්ත මතක තියාගන්න. ඔයා මේ ලොක් එක තියෙන පැත්ත මේ තියෙන විදිහටම ගලවලා මෙන්න මෙතෙන්ට පාස් ගන්න තියෙනවා. හරි, එහෙනම් ඒක පාස් කරගෙන බලමු ඊළඟට කොහොමද මේ regulator IC එක මේ USB kit එකට හිරහැරයක් නොවන විදිහට ලස්සනට සකස් කරගන්නේ කොහොමද කියලා. හරි, එහෙනම් මුලින්ම මේ ක්ලිප් එක ගලවලා මෙතෙන්ට දාගමු. හරි, මෙන්න මෙතන තමයි රතු පාට ක්ලිප් එක, පවර් ක්ලිප් එක මේ තියෙන්නේ. මෙන්න මේක තමයි දැන් පාන්න ගන්න හදන්නේ. මම තව ටිකක් zoom කරලා පෙන්නන්නම්. ඉතින් ඒකට මුලින්ම කරන්න තියෙන්නේ බවුත් එක හොඳට රත් වුණාට පස්සේ මේ දෙකම එකතු කරලා short වෙන විදිහට මේ ඊයන් දෙකටම මෙහෙම තියාගන්න. ඊට පස්සේ මේ පින් එක socket එක හෙල වෙනවා. ඔයාලට තියෙන යටින් මෙහෙම ටියුසර් එකෙන් යන්තම් අල්ලගෙන මෙහෙම අතට ගන්න පුළුවන් ලස්සනට මේ විදිහට. ඊට පස්සේ මෙතන ෂෝට් වෙලා හරිය මේ තිබුණොත් මේ ඊයන් ටික අරන් දාන්න. දැන් උතන ෂෝට් එකක් නෑ ඔයාලට පේනවා ඇති. අර පේනවා ඇති එතන ප්ලග්ස් තමයි මේ තියෙන්නේ. ඒවා තිබුණා කියලා ගැටලුවක් නැහැ. ඊට පස්සේ මේ ගලවගත්තු ප්ලාස්ටික් socket එක මෙතන ඔයාලට පේනවා ඇති මේ පොඩි කට්ටයක් තියෙනවා. ඒ කට්ටේ තමයි මේ ප්ලාස්ටික් socket එකේ පේන මේ මෙතන පළල වගේ තියෙන්නේ භාගයක්. ඒ ලොක් එක ඒ පැත්තට මේ විදිහට දාගන්න තියෙන්නේ. හරි, පේන ඇති ලොක් එක මේ පළප් පැත්ත මේ බෝඩ් එකේ සටහන් වෙලා තිබුණා. මේ මෙතන වගේම. හරි, එහෙනම් මේක පාස් ගමු. මෙතන පාස්සද්දි ෂෝට් කරගන්න එපා. මේ එක පින් එකට තියන් තියලා පොඩ්ඩක් අතින් උස්සලා හේතු වෙන්න තියාගෙන ඊට පස්සේ දෙවෙනි පින් එකටත් තියන් තියාගන්න. හරි නේද? පළප් පැත්ත ක්ලිප් එකේ 12 තියෙන තැන තමයි පාස් ගත්තේ. හරි, දැන් බලමු regulator IC එක කොහොමද මෙතෙන්ට දාගන්නේ කියලා. හරි, ඊළඟට මේ තියෙන regulator IC එක ඒක මම මෙන්න මෙතනින් තමයි තියන්න හදන්නේ. පැහැදිලි ඇති මේ විදිහට. මුලින්ම මම මෙන්න මේකේ මේ තහඩු වෙන මේ හරිය කපලා අයින් කරනවා. ඊට පස්සේ මේ මැද පින් එක කඩලා අයින් කරනවා. මැද පින් එක කඩලා අයින් කරන්න හේතුව මැද පින් එකයි මේ ඇනේ දාන තහඩුවයි දෙකම එකයි.
ඇතුලෙන් එකට තියෙන්නේ. දැන් මම මැද පින් එකේ ගන්න ලයින් එක මේ තහඩුවෙන් තමයි ගන්න හදන්නේ. ඒකින්ද මේක කඩලා අයින් කරනවා. හරි. එතකොට ඊළඟට මේ බෝඩ් එකේ ග්‍රවුන්ඩ් එක මේ USB kit එකේ තහඩුවටත් එනවා. මේ මෙතන තියෙනවා ඔයාලට පේන ඇති ග්‍රවුන්ඩ් එක. USB kit එකේ ඒ ග්‍රවුන්ඩ් එක මෙතෙන්ටත් එනවා. මම මල්ටිය තියලා පෙන්නන්නම් ඔයාලට. හරි. බසර් එක මෙතන ග්‍රවුන්ඩ් බසර් වෙනවා. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. මේ දෙකම එකයි. මාරු කරලා තියලා බලන්න. ග්‍රවුන්ඩ් එක මෙතෙන්ටත් තියෙනවා. ඒ නිසා ග්‍රවුන්ඩ් එකට පාස් වෙන්නේ නෑ මම මේ IC එකේ මෙතෙන්ට මෙන්න මෙතෙන්ට තමයි පාස් කරන්න හදන්නේ. හරි බලමු එහෙනම් කොහොමද ඒක හදාගන්නේ කියලා. මේක පින් එකක්. හරි විතර නවා ගන්නවා. තියලා බලනවා මේ ඒ කියන්නේ IC එකේ තුන්වෙනි පින් එක තමයි මේ විදිහට නවා ගත්තේ. මෙන්න මේ බෝඩ් එකේ ගානට මේක තියලා බලනවා. මේ බෝඩ් එකේ ගානට ආවට පස්සේ බෝඩ් එකේ උඩ තියලා මෙන්න මෙතනින් කපලා අයින් කරන වැඩි කෑල්ල. දැන් බෝඩ් එක උඩට තියන්න පුළුවන් මේ විදිහට. ඒක තියන්න ඕනේ මෙන්න මේ පින් එකට හේතු වෙන විදිහට. මම හිතන්නේ පැහැදිලි ඇති. මෙන්න මේ පින් එක. ඒ පින් එකට හේතු වෙන විදිහට මෙන්න මේ විදිහට තියාගන්න ඕන. අනිත් එකත් මෙන්න මේ හරියෙන් හැඩයට නවා ගන්නවා. මෙන්න මේ විදිහට. මම හිතන්නේ පැහැදිලි ඇති. මුලින්ම අපි මේ තහඩුව මෙන්න මේකට පාස ගන්න ඕනේ මේ USB kit එකේ අවුටරේ තියෙන තහඩුවට. හැබැයි ඉතින් මේකේ ගොඩක් වෙලා තියාගන්න හොඳ නැහැ. හරි ශනිකව කරන්න ඕනේ. මොකද මේක ඇතුලේ තියෙන ප්ලාස්ටික් කෑල්ල උණු වෙනවා. ඒ නිසා හරි පරිස්සමට කරගන්න ඕනේ වැඩක් මේක. ඔයාට ඒක කරගන්න බැරි නම් එහෙම තියෙද්දි වයර් එකක් පාස්සලා අතෙන්ට දාන්න පුළුවන් ඔයාට මේ IC එක හේතු වෙන තැනට. හරි බලමු එහෙනම් මේක පාස්සගෙන මේක ගොඩක් පාස්සන්න ඕනේ නැහැ. යන්තම් මෙහෙම යන් තියාගත්තා නම් ඇති. ඔයාලට පේනවා මෙතන පෑස්සිලා තියෙනවා. දැන් මේක හෙලවෙන්නේ නැහැ පොඩ්ඩක්වත්. මේ විදිහට යන්තම් තියාගන්න. සාමාන්‍ය විදිහට. දැන් ඊළඟට අනිත් පැත්ත. මේ පැත්තේ ඔයාලට පේනවා මේ පින් දෙක තියෙන විදිහ. මේ පින් එක මෙතෙන්ට මේක මෙන්න මෙතෙන්ට. අන්න විදිහට පාසන තියෙන්නේ. පැහැදිලි ඇති මං හිතන්නේ. හරි ඒ දෙකට තියාගමු. තිබ්බා. ඊළඟට මේක. මං හිතන්නේ පැහැදිලි ඇති වාට. දැන් ඕන නම් වාට මෙතෙන් තව යම් පොඩ්ඩක් තියාගන්න. මම මේ අඩුම තප්පර කීපයක් ඇතුළත තමයි මේ විදිහට පාස් ගන්නේ. මොකද මේක ඇතුළේ තියෙන ප්ලාස්ටික් එක උණු වෙන්නේ නැති වෙන්න. අලුස් රෙගුලේටර් IC එකක් සහ මේ අලුස් USB kit එක නම් මේ තහඩු අලුතෙන්ම තියෙන නිසා හරි ඉක්මනට ඔයාලට පාස් ගන්න පුළුවන්. එහෙම පාස් ගන්න බැරි නම් මුලින්ම IC එකට පොඩ්ඩක් ඊයන් තියාගෙන ඩොට් එකක් මේ USB kit එකටත් පොඩ්ඩක් තියාගෙන දෙක එකට ළඟින් තියලා ශනිකව එකතු කරගන්න බලන්න. එතකොට මේ ඇතුළේ තියෙන ප්ලාස්ටික් කොටස් උණු වෙන්නේ නැති විදිහට අපිට පාස් ගන්න පුළුවන්. හරි මං හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. මෙතන මේ chip IC එක මෙතෙන්ට වැටෙන්නේ. ඒකේ පළවෙනි පින් එකට මේ IC එකේ පළවෙනි පින් එක මේ විදිහට ගනලා තියෙනවා. තුන්වෙනි පින් එක තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ මේ මැද පින් එක සෙට් වෙන්නේ මේ මෙතෙන්ට. ඉතින් ඒක SMD type එකේ මැද පින් එකක් නැහැ. මේ තහඩුවෙන් තමයි තියෙන්නේ. මම තහඩුව මෙතන ග්‍රවුන්ඩ් කරන්න නැතුව මේ USB kit එකට ග්‍රවුන්ඩ් කරලා තියෙනවා. ඒක කොහොමත් එකයි. ওই විදිහට තමයි මේ පාස්සලා තියෙන්නේ. හරි තව දෙයක් තියෙනවාට කියන්න. සමහරට ඔයා කියයි මේ IC එක ඇයි මෙතෙන්ට පැස්සුවේ මේ ඇතුලෙන් දාලා හරි පාසන්න පුළුවන් නේද කියලා. ඔව් ඇතුලෙන් දාලා පාසන්න පුළුවන්. බැරි වෙලාවත් ඒක උඩට આવොත් අපිට මේ USB kit එක box එක දාද්දි දාන්න බැරි වෙනවා. මෙන්න මෙතන බලන්න මේ කට්ටයක් වගේ තියෙනවා. මේ ගානට අපිට
කට කපන්න එනවා මේ USB කිට් එකට මොකට හරි බස්සන්න. ඒ නිසා තමයි මේ විදිහට ආරක්ෂාකාරීව මේක හෙලවිලා කැඩෙන්නේ නැති විදිහට පාස්ස ගන්න තියෙන්නේ. ඒකයි මම මේ විදිහට වාට හදාගන්න හැටි කියලා දෙන්න ඕනුනේ. හරි එහෙනම් මේකට සප්ලයි දීලා බලමු. ක්ලිප් එක. හරි. ධන වෝල්ට් 12 මේ පැත්ත ඍණ. පේනවා ඇති. වෝල්ට් 12 ධන මේ පැත්ත ග්‍රවුන්ඩ් ඍණ. ඒ කියන්නේ මෙන්න මේ වයර් එකේ මේ පැත්ත තමයි ධන. මේ ලොකු කට්ට තියෙන ඉර මාක් කරලා තියෙන පැත්ත තමයි ධන. හරි ධන ඍණ වෝල්ට් 12 දීලා බලමු. මුලින්ම මම මේ ඉන්පුට් කරන වෝල්ටේජ් එක පෙන්නලා ඉන්නම් ඔයාලට. DC වෝල්ට් 12.4යි. ධන මේ පැත්ත. ධන මේ පැත්ත. ධන කොයිකද? මේ පැත්ත ධන. ඉන්නේ. ඔන්නුනාට පේන ඇති. ඉතින් ඔන්න විදිහට තමයි 5 වෝල්ට් USB කිට් එක වෝල්ට් 12ට ආරක්ෂාකාරීව සරලව හදාගන්න තියෙන්නේ. වෝල්ට් 12ක් 15ක් 16ක් වුණාට කමක් නැහැ. ඒ වගේ ගාණක් වුණත් ඔයාලට මේකට ඉන් කරන්න පුළුවන්. ඉතින් මෙතන දෙන වෝල්ටේජ් එක ඔයාලට ගැටලුවක් නැහැ. වෝල්ට් 6න් 7න් උඩ වෝල්ට් 24 වෙනකම් වගේ වෝල්ටේජ් එකක් ඔයාලට දෙන්න පුළුවන්. මේ IC එක දාලා ඔන්න විදිහට USB කිට් එක හදාගත්තට පස්සේ. ඉතින් මම හිතනවා නොදන්න කෙනෙකුට අද වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මේ දේවල් ඔයාගේ නොදන්න තවත් යාළුවෙකුට වටීවි කියලා හිතනවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න. අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් මේ වගේම අලුත් වීඩියෝක් අරගෙන ඉක්මනටම එන්නම්.